අද දවසේ මගේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද දවසේ අපි මාතෘකාව වෙන්නේ ක්‍රියාපදයක් සහිත වර්තමාන කාල සරල වාක්‍ය 50ක් නිර්මාණය කිරීම. දැන් මේ නිර්මාණය කිරීම කරන්නේ කවුද? අද මම නෙමෙයි මේව නිර්මාණය කරන්නේ. අද දවසේ මේව නිර්මාණය කරන්නේ ඔයාලා. ඉතින් අද මම පොඩි ටිප් එකක් ඔයාලට කියලා දෙනවා. කොහොමද අපි මේක ගොඩක්ම මේ ටිප් එක වැදගත් වෙන්නේ ඉංග්‍රීසි වලට ගොඩක් දුර්වල රයිටින් සහ ස්පීකින් පැත්ත හදාගන්න උත්සාහ කරන අයට තමයි මෙන්න මේ මම දෙන ටිප් එක ගොඩක් වැදගත් වෙන්නේ. අපි යමු අපේ පළවෙනි වාක්‍යය බලන්න කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. අපි බලමු දැන් පළවෙනි වාක්‍යයට අදාළ උත්තරේ මොකක්ද කියලා. I drink water. එතකොට මේක මම පාට 3කින් වර්ණ ගන්නලා තියෙනවා. ඉතින් I කියන්නේ subject එක, drink කියන්නේ verb එක සහ water කියන්නේ object එක. එතකොට මේකෙදි ඔයාලා මුලින්ම කරන්න ඕන මේක ක්‍රියාපදයක් සහිතද රහිතද, ඒ වගේම මොන කාලයටද අයිති සහ subject එක ඒක වචනද බහුවචනද කියන එකත් වාක්‍ය නිර්මාණයට කලින් අවබෝධ කරගන්න ඕන. සහ මං ඔන්න දැන් ඔයාලට අර මුලදිම කිව්ව ටිප් එක දැන් මෙතනදී මං ඔයාලට කියනවා. ඔයාලට ගොඩක්ම ඉංග්‍රීසි දුර්වලයි නම් ඔයාලා මේ වැඩේ මම මේ කියන ටිප් එක කරන්න උත්සාහ කරන්න. මේක මුල් පාරෙන් ඔයාලට බැරි වෙයි. මේ කරන ක්‍රමයෙන් ඔයාලගේ ඉංග්‍රීසි කොයිතරම් දුරට හැදෙනවද කියන එක ඔයාලටම තේරුම් ගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ එක දෙවෙනි පාර සහ තුන්වෙනි පාර බලනකොට. ඒතර පළවෙනියටම ඔයාලා ගොඩක් දුර්වලයි නම් පළවෙනියටම ඔයාලා කරන්න ඕන ලියන්න. මේ තියෙන වාක්‍යයට අදාළ ඉංග්‍රීසි වාක්‍ය නිවැරදිව ලියන්න පුරුදු වෙන්න මුලින්. ඔයාලට ලියන එක ගැටලුවක් නැත්තම් ඔයාලා ඊළඟට කරන්න ඕන මම මේ වාක්‍ය දීලා ඉංග්‍රීසි වාක්‍ය ඩිස්ප්ලේ කරන්නේ පොඩි ටයිම් එකක් තියෙන තමයි මම මේ වාක්‍ය ඔයාලට ඩිස්ප්ලේ කරන්නේ. එතකොට ඔයාලා ඒ ඉංග්‍රීසි වාක්‍ය ඩිස්ප්ලේ වෙන්න කලින් මෙන්න මේ සිංහල වාක්‍යයේ ඉංග්‍රීසි වාක්‍ය ඔයාලා හිතින් හිතන්න ඕන. එතකොට මම කියනවට ඔයාලා මේ වීඩියෝ එක මම මේ කියන ටිප් එකට කරලා බලන්න. හැබැයි මේකට දැඩි කැපවීමක්, උත්සාහයක්, උනන්දුවක් තියෙන්න ඕන. මේක ටිකක් කරගෙන යද්දි බෝරින් වැඩක්. හැබැයි ටිකක් ආසාවෙන් කැමැත්තෙන් තමන්ට තමන් ටාගට් එකක් තියාගෙන කරගත්තොත් ඇත්තටම ඔයාලට මේ ක්‍රමය හරහා ගොඩ යන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක වුණත් ඔයාලට ටාගට් එකක් තියාගන්න මම මේ වීඩියෝ එකේ තියෙන ප්‍රශ්න 50 නිවැරදිවම කරත් තමයි ඊළඟ වීඩියෝ එකට යන්නේ. අන්න ඒ වගේ ටාගට් එකක් තියාගෙන ඔයාලා මේ වීඩියෝ එක බලන්න සහ හැමෝම මේ වාක්‍ය 50 කරලා ඔයාලගේ කීයක් හරි ගියාද කියන එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. එතනින් පස්සේ ඔයාලට මේවට අදාළ පිළිතුරු ටික තමයි ඩිස්ප්ලේ වෙන්නේ. එහෙනම් මම අද දවසේ ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.